මේ වීඩියෝ එකේ අපි බලමු කොහොමද POS printer එකක් අපේ PC එකට install කරලා ඒක කොහොමද අපි SePOS software එකට configuration කරන්න කියලා. අපිට දැනට තියෙනවා Birch කියලා printer එකක්. Birch BP Q1UN කියලා model එකක් තියෙනවා. ඒ විදිහටම අපිට ගොඩක් printer models තියෙනවා. Epson X printers ඒවා තියෙනවා. ඒවා ඔක්කොම එක විදිහට තමයි අපි install කරන්න තියෙන්නේ. install කරලා හරියටම test page එකක් ගත්තන් පස්සේ ඒ printer වැඩ කරනවා නම් අපිට අපේ software එකට ඒකේ configuration කරන්න පුළුවන්. හරි. මම මේ folder එකට යනවා. අපේ folder my computer ඇතුලේ මේ semicolans drive එකක් තියෙනවා. නැත්තම් මේ ඔයා මේ web ඉඳලා download කරලා තියෙනවා නම් ඒකත් ඒ විදිහටම තමයි එනවා. මේ folder ඇතුලේ supported softwares කියලා folder එකක් තියෙනවා. ඒක open කරලා බලන්න. මෙතන ඕනම supported softwares ටිකක් මේකේ අපි අපේ folder ඇතුලේ හම්බෙනවා. ඒක අපිට මේ තියෙනවා POS printers කියලා folder එකක්. ඒක double click කරන්න. double click කරොත් අපිට ගොඩාක් printer drivers මෙතන පෙන්නනවා. Birch කියලා පෙන්නනවා. ඒ විදිහට Bixalan, Epson models තියෙනවා. T1, T81, 82, T88 කියලා. ඒ විදිහටම Redling, X printers ඔක්කොම models මෙතන පෙන්නනවා. හරි. මේ ඔයාට අපේ folder ඉඳලා ඔයාට install කරන්න පුළුවන්. නැත්නම් අර printer CD තියෙනවා නම් printer CD එකේ CD ROM එකෙන් දාලා ඔයාට start කරන්න පුළුවන් installation එකේ. දැන් මම මේ BP Birch කියලා printer එකක් තියෙනවා. ඒක බලමු. මෙතන Birch printer all කියලා මෙතන folder එකක් තියෙනවා. නැත්නම් Birch BPT3 කියලා. ඒවා ඔක්කොම Birch printer වලට support වෙනවා. මේක තමයි අලුත් version එකේ Q1UN කියලා එන්න model තමයි අලුත් printer model එකේ. ඒකට මේක printer all කියලා තියෙන්නේ. ඒකේ තමයි support වෙනවා. ඒ model එකේ මෙතන මේකෙන් තමයි පෙන්නනවා. මේකට ඊට කලින් ආපු models ටික තමයි පෙන්නනවා. හරි. මම මේ තියෙනවා Birch printer all කියලා. මේක double click කරලා මෙතන POS printer driver කියලා තියෙනවා. ඒක double click කරපුවාම installation start වෙනවා. හරි. yes කියලා දැම්මා. ඊට පස්සේ මෙතන accept කරලා next කරන්න, next කරන්න, install කරන්න. install කරායින් පස්සේ finish කරන්න ඕනේ. finish කරපුවම මෙතන install configuration කියලා window එකක් එනවා. මෙතන අපි select කරන්න ඕනේ selected OS එකේ auto select වෙනවා. ඒ විදිහටම printer interface USB කියලා දාලා මෙතන තමයි අපි printer model එකේ හරියටම select කරන්න ඕනේ. printer එකේ අර label ගහලා තියෙනවා පිටිපස්සේ. ඒකෙන් model දාලා තියෙනවා. මෙතන බලන්න මේ BPT3 ද නැත්නම් CPQ3 ද මොනවද model කියලා හරියටම select කරන්න ඕනේ. මේ model එකේ අපි වැරද්දක් select කරොත් print වෙනවා, test page එනවා. සමහර වෙලාවට අර print හරියටම එන්නේ ඒ විදිහටම ප්‍රශ්න මොනවත් හරි එනවා. හරි. මේ අපි දැන් install කරන්නේ CPQ1UN කියලා printer එකේ. මේකේ ටික් කරලා අපි ඉස්සරලා install කරන්න කලින් මේ තියෙනවා check USB port කියලා. මේ තියෙන check USB port කියලා එකක් තියෙනවා. ඒකේ අපි click කරන්න ඕනේ. click කරොත් මේ බලන්න මේම ක්ලික් කරොත් මෙතන printer එකේ පොඩි පෙන්නනවා. මෙතන අපිට port එකේ පෙන්නනවා USB 001 කියලා. මේ විදිහටම port එකේ configuration ඒකේ පෙන්නනවා මොන port එකේ මේක use කරනවා කියලා. මෙතන USB printer port is USB 001 කියලා පෙන්නනවා. දැන් මෙතන මොනවත් හරි ප්‍රශ්නක් තියෙනවා නම් ප්‍රශ්න කියන්නේ අපි අර USB port මොනවත් හරි හරියටම connect කරලා නැත්තම් දැන් මම බලන්න USB port එකේ මම ගලවන්න. ගලවීම පස්සේ දැන් මේ printer එක PC ට connect කරලා නේ USB port එකේ ගලවලා තියෙන්නේ. දැන් මම මේ USB check port එකේ check කරොත් have not found a USB printer device කියලා යනවා. මේ message එකක් එනවා. අනිවාර්යෙන් ඔයා USB port එකේ හරියටම check කරන්න ඕනේ. හරියටම ගහලා තියෙනවද printer ඉඳලා PC එකට නැත්නම් සමහර වෙලාවට අර cable වැඩ කරන්න වෙන්න පුළුවන්. ඒවා හරියටම check කරලා වෙන cable වලින් try කරන්න පුළුවන්. එහෙම හරි වුණොත්
මෙතන චෙක් කරුත් මෙතන USB port මොනවද කියලා හරියටම පෙන්වනවා. එහෙම ඒ ඔක්කොම හරියට අපි configuration කරලා install now කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන අහනවා succeed do you want to printing test page කියලා. මේකේ දැනට ඇවිල්ලා තියෙන්නේ මේ අලුත් මොඩල් එකේ Q1UN එකේ. මේකෙන් තමයි මේ විදිහටම අපි printer එක install කරන් පස්සේ auto test page එකක් print කරන්න අර port configuration automatically ඒ printer කරනවා. ඊට කලින් ආපු models ටිකක් ඒ විදිහටම X printer ගත්තොත් ඒකත් ඒ වගේ ප්‍රශ්නක් තියෙනවා. අපි මෙතන install කරලා ඊට පස්සේ control panel device and printers ගිහිල්ලා අපි port configuration එක කරන්න ඕනේ. manually කරන්න ඕනේ. Epson printers නම් ඒවා නෙමෙයි automatically port configuration වෙනවා. දැනට ඇවිල්ලා තියෙන්නේ මේ Birch printer එකත් auto configuration වෙනවා. හරි. අපි test page එකක් ගත්තාම printer ඉඳලා test page උත් එනවා. හරි. printer ඉඳලා test page උත් එනවා. printer successfully install කරලා තියෙන්නේ. then අපි port configuration කරන්න ඕන නම් කොහොමද කරන්නේ කියලා බලමු. මෙතන මේ control panel කියලා search කරන්න මෙතන පෙන්නනවා. control panel ගිහිල්ලා මෙතන අපි device and printers ගිහිල්ලා මෙතන අපි install කරවලා තියෙන printer එකේ පෙන්නනවා Q1UN කියලා. මේ printer එක right click කරලා printer properties යන්න. printer properties ගිහිල්ලා මෙතන තියෙනවා ports කියලා tab එකේ click කරන්න. ඊට පස්සේ මෙතන අපි port එක හරියටම select කරන්න ඕනේ. මෙතන USB 001 කියලා auto select වෙලා තියෙන්නේ. සමහර printers මේකේ select වෙන්නේ ඒ හින්දා තමයි අපි install කරනකොට අර check USB port කියලා බටන් එකක් press කරපුවාම අපිට මොනවද port එකට මේකේ set වෙන්නේ කියලා message එකක් එනවා. ඒ port එකේ මෙතන select කරන්න තියෙන්නේ. select කරලා okay කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට මෙතන printer properties කියලා general ගිහිල්ලා print test page ගත්තාම printer ඉඳලා test page එකක් print වෙන්න ඕනේ. නැත්තම් මේකේ printer හරියටම install වෙන්නේ නැහැ. මෙතන බලන්න. හරි. මේ විදිහටම අපි printer එක install කරලා ඊට පස්සේ අපේ system එකෙන් ඒකේ configuration කරන්න තියෙනවා. අපේ system එකේ open කරලා SePOS system එක open කරලා system preference යනවා. company system preference general tab එකේ තියෙනවා. මෙතන අපි invoice size 80mm කියලා දාලා තියෙනවා. එහෙමනම් මෙතන printer properties කියලා තියෙනවා. මෙතන තමයි අපි select කරන්න ඕනේ select printer for 80mm. මෙතන අපිට අපි install කරලා තියෙන printer එක පෙන්නනවා. මේක select කරන්න. ඒ විදිහටම මේ restaurant ඒවා use කරනවා නම් juice bar එකට යන්න printer මොනවද ඕනේ කියලා මෙතන අපිට select කරන්න පුළුවන්. උඩ තියෙන තුනම අර 80mm එකේ select කරලා අපි apply කරොත් ඒකේ print configuration වෙනවා මේකට. then අපි මේ sales එකක් අපි open කරලා බලනවා නම් මෙතන බලන්න අපි directly print එකක් දෙමුත් ඒකේ නිකම්ම print වෙනවා printer එකේ. නැත්නම් අපිට show print දාලා ඒ printer දෙමුත් මෙතන අපිට බලන්න පුළුවන් show print කියන අපේ print view වෙනවා. මෙතන අපිට මොනවද printer තියනවා කියලා බලන්න පුළුවන්. මේ තියෙන උඩ තියෙන බටන් තුනක්ම දෙවෙනි බටන් printer setup. මෙතන අපිට printer එකේ select වෙලා තියෙන්නේ. එහෙමනම් අපි printer එකේ configuration හරියටම කරලා තියෙනවා කියලා බලන්න පුළුවන්. මේ විදිහට තමයි අපි POS printer ඕනම printer එකේ ඔයාලට install කරන්න පුළුවන්. ඕනම printer එකේ install කරලා හරියටම test page එකක් ගත්තෙන් පස්සේ ඒකේ අපේ SePOS software එකට මෙතන configuration කරන්න තියෙන්නේ.